2025 2/19 වන දින කෙසෙල්වත්ත පොලිස් වසමේ අලුත්කඩේ අංක 5 ගරු මහේස්ත්‍රාත් අධිකරණය තුළදී සංවිධානාත්මක අපරාධකරුවෙකු වන සංජීව කුමාර සමන්රත්න නොහොත් ගන්නෙමුල්ලේ සංජීව යන අය වෙඩි තබා ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් කොළඹ අපරාධ කොට්ඨාසය විසින් විමර්ශනය ආරම්භ කර ඇත. මෙම වෙඩි තැබීම සිදු කරන ලද වෙඩික්කරුට ආධාර අනුබල ලබා දුන් ප්‍රධාන සැකකාර කාන්තාව වන පින්පුර දේවගේ ඉෂාරා සෙව්වන්දි නමැති වයස අවුරුදු 25ක් වන තැනැත්තිය අත්අඩංගුවට ගැනීම සඳහා සාර්ථක තොරතුරක් ලබා දෙන අයට රුපියල් ලක්ෂ 12ක මුදල් ත්‍යාගයක් පිරිනැමීමට ශ්‍රී ලංකා පොලිස් මූලස්ථානය තීරණය කර ඇත. තොරතුරු ලබා දිය හැකි දුරකථන අංක මෙසේය. අධ්‍යක්ෂ කොළඹ අපරාධ කොට්ඨාසය 071 85 91 727. ස්ථානාධිපති කොළඹ අපරාධ කොට්ඨාසය 071 85 91 735. එමෙන්ම තොරතුරු ලබා දෙන අයගේ රහස්‍යභාවය ආරක්ෂා කිරීමට ශ්‍රී ලංකා පොලිසිය කටයුතු කරයි.